Good evening and welcome to our ICC Men's T20 World Cup 2022 post-match discussion coming to you live on Lankadeepa, Daily Mirror and Tamil Mirror, brought to you by HNB. My name is Kalani Kumarasinghe and today I'm joined by sports editor and veteran cricket journalist Daminda Wijesuriya from Lankadeepa and Shehan Daniel, associate sports editor from Daily Mirror. Good evening, gentlemen. Good evening. Well, let's head into our discussion. But before that, let's take a quick recap of today's game with what is probably their best performance of the tournament so far. Pakistan qualified for the final of the ICC Men's T20 World Cup, beating New Zealand by 7 wickets at the SCG today. New Zealand won the toss, opted to bat first and scored 152 for 4 in 20 overs with an unbeaten half-century for Daryl Mitchell and 46 from captain Kane Williamson. In reply, Pakistan raced to 87 for no loss in 10 overs before sealing their victory with 5 balls to spare, with 50s from openers Babar Azam and Mohammad Rizwan. Let's get to the question right away. Daminda, ada Navasilantයට මොකද උනේ? අද නවසීලන්තයට උනේ ඒගොල්ලන් මේ තරංගාවලිය පටන් ගත්ත දවසේ ඉඳලා පටන් ගත්තේ ඕස්ට්‍රේලියා පරාජය කළා ඒ සිද්ධි පිටියේදී මතක ඇටියට අද නෙමෙයි ඊයේ වෙනකන් හොඳටම සෙල්ලම් කරමින් හිටියා. හැබැයි අද වැරදුනා. මොනෝක තමයි මීට කලින් වතාවකත් මම කියලා තිබුණේ තරංගාවලිය වැදගත් වෙන්නේ අවසාන කරන විදිහ මිසක් පටන් ගන්න විදිහ නෙමෙයි. මේ දේ මේ විදිහටම සිද්ධ වුණා 1992 ලෝක කුසලාන තරංගාවලියේදී පාකිස්තානයේ බොහොම කැප්ටන් ඉම්රාන් ખાન පාකිස්තානයේ බොහොම අමාරුවෙන් පළවෙනි තරඟ 3-4 සෙල්ලම් කරේ. ඒකෙදි නවසීලන්තේ ওই විදිහටම මුළු ටූර්නමන්ට් එකම ආධිපත්‍යය පතුරවාගෙන ඩොමිනේට් කරන එනේ කණ්ඩායමට ගහගෙන හිටියා. අන්තිමේ ඇවිදලා සෙමි ෆයිනල් එකේදී පාකිස්තානට පරදුනා. මේක ඉතිහාසයේ එහෙම පිටින්ම ප්‍රතිනිර්මාණය වීමක්. හැබැයි වර්ෂස් දෙකක් තියෙනවා. 92 50 ඕවර් ක්‍රිකට් මේක T20. මේක තමයි ඇත්තට මේ 2020 ක්‍රීඩාවේ තියෙන 2020 වගේ සාමාන්‍ය ක්‍රිකට් ක්‍රීඩාවේ තියෙන දේ එදා දවස ඇතුළත එදා දවසේ සිද්ධ වෙන දේ තමයි වැදගත් වෙන්නේ. දැන් බලන්න අද නවසීලන්තේ අයගෙන් උඩ පන්දුවක් ගිලිහි ගියා. අපි කවද්ද දැක්කේ නවසීලන්තේ උඩ පන්දු ගිලිහි යනවා. අපිට එතනදිම සංඥාව ලැබෙනවා අද නවසීලන්තේ දවස නෙමෙයි කියන එක. ඒ වගේ තමයි ක්‍රිකට් වල හැටි. හැබැයි නවසීලන්තේ කණ්ඩායම කියන්නේ ඉතාම හොඳ කණ්ඩායමක්. ඒගොල්ලන් හොඳ කණ්ඩායමක් කියලා කියන්නේ ඒගොල්ලන් දිගින් දිගට හොඳට සෙල්ලම් කරනවා. ඒ කියන්නේ මේ තත්ත්වය තියෙනවා 2015 ලෝක කුසලාන තරඟාවලියේ ඉඳලා මේ වෙනතේ 2015 ලෝක කුසලාන තරඟාවලියේ අවසාන තරඟයේ පැවැත්වෙන්නේ මෙල්බන් ක්‍රීඩාංගණයේදී ඕස්ට්‍රේලියාව නවසීලන්තේ සෙල්ලම් කරන්නේ. එතකොට ඉදා ඉඳලා අද වෙනතුරුත් මේ ලෝක කුසලාන තරඟවල අවසාන තරඟවලට නවසීලන්තේ එනවා. මේ අද තමයි මගේ හැරුණේ. ඒ වගේ මේ ඒගොල්ලන් මේ අවුරුදු 7ක විතර කාලයක් එකම ක්‍රීඩකයන් කණ්ඩායමක් එක්ක එක දිගට හොඳින් ක්‍රීඩා කරනවා. ඉතින් විශේෂයෙන්ම ICC තරඟවලදී ඒක තමයි හොඳ කණ්ඩායමක තියෙන ප්‍රධාන ලක්ෂණය. දැන් අපිටත් තෝ තත්ත්වය තිබුණා 2003 ඉඳලා 2014 වෙනකන්. ඊට පස්සේ පොඩ්ඩක් අපි ගිලිහි ගියා. යන්නේ වගේ. අවශ්‍යලන්තේ තමයි හොඳ කණ්ඩායම. මේ තරගයේ පෙරදුනාට පාකිස්තානයේ හොඳ තරගයක් ක්‍රීඩා කළා. ඒක හරි හොඳයි. නමුත් කනගාටු වෙන දෙයක් නෑ. නවසීලන්තේ. අපේ ප්‍රේක්ෂකයන්ට මතක් කරන්න කැමති අදහස් තියෙනවා නම් ගැටලු තියෙනවා නම් අපේ මාධ්‍යවේදී දෙපළට ඉදිරිපත් කරන්න Facebook, YouTube, Instagram හරහා අපිත් එක්ක එක් වෙන්න පුළුවන්. Shehan, what do you think was the turning point of today's game? I think that in New Zealand's innings, losing those 2 wickets early in the power play, especially Glenn Phillips, because he's been their best batsman in the tournament so far. And it was a pretty innocuous dismissal too. Just a very simple return catch to the bowler. I think that kind of like that would have started that New Zealand innings a bit. Then it was a matter of rebuilding with Daryl Mitchell and Kane Williamson, who did a good job. They did a good job. They went as far as they could. I think they would have known that 150 was probably not a good score, not enough. But they would have been confident given
what happened in the Sri Lanka-England match where Sri Lanka got 140 and they took the game to the final over. Same thing here, they took the game to the final over, but again, I mean, Pakistan, they had a good measure of the chase. They right throughout the innings, they looked like they would get to the finishing line. And I suppose they played a bit safe towards the end to make sure that they didn't lose too many wickets. But I mean, full credit to Pakistan. If you think about that Netherlands South Africa match, if Netherlands had won, Pakistan wouldn't be here. So I mean, the opportunity came to them, they took it. Even in that last game against Bangladesh, things got really tight. There in that match also there were a couple of decisions which could have gone the other way, which went in their favor. They won that match, got into the semi-finals, and you know, like you said at the beginning, it was probably one of their best. They're probably their best performance in this tournament so far. I think this is just the second time that the bowlers had given more than 130 runs to the opposition. They have an excellent economy rate of 6.8, if I'm correct, throughout the tournament. So New Zealand were happy to bat first. They asked to bat first. Probably kind of sensing that the pitch would slow down as the game went. But again, you know, they didn't make the best use of it, and I suppose they couldn't because Pakistan bowlers were that good. And they also got a good measure of what the pitch was and how to bowl on that. New Zealand were a bit erratic at the beginning of when they were bowling. They gave too many runs, too many loose balls, too many runs in the power play. And I mean, credit to Pakistan. They are always a team that, you know, you're not sure what you're going to get on the day. And when it mattered, they produced the result. No matter how they got to the semi-final, when they had the chance, they took it, and now they're in a final. All right, reminding our audience once again to send in your questions, thoughts, comments that you'd like to share with us through our Facebook, YouTube, and Instagram accounts. Daminda මෙහෙම හොයත දැන් අද බාබර් අසාමුයි මොහමඩ් රිස්වානුයි බැට් කරපු විදිහ පොඩි නිදහස් ගතියක් අපිට දැනුණා. ඒ පාකිස්තාන් කණ්ඩායම මේ තරගයට අවතීර්ණ වුණ විදිහේ වෙනසක්ද නැත්නම් වෙන මොකක් හරි? තරගයට අවතීර්ණ වුණු විදිහේ වෙනසක් වෙන්නත් පුළුවන්. දැන් ෂෙහාන් කිව්වා වාගේ දැන් නවසීලන්තේ දැනගෙන හිටියා මේ තනතිරුව ගැන. ඒගොල්ලන් කාශීවාසී දිනාගෙන ඉස්සෙල්ලම ලකුණු රැස් කිරීම තෝරගත්තෙත් ඒගොල්ලන් බලාපොරොත්තු වෙන්න ඇති මේක හැන්දවරුවේ නැත්නම් ඊළඟ ඉනිමේදී විකට් එක ටිකක් මන්දගාමී වෙලා ස්ලෝ වෙලා බැට් කරා ගන්න අමාරු වෙයි කියලා. සමහර වෙලාවට ඒක නිසාම වෙන්න පුළුවන් බාබරුයි රිස්වානුයි දෙන්න උදේ පාන්දර පුළුවන් තරම් ඒ කියන්නේ ඉනිම පටන් ගන්න වෙලාවේ පුළුවන් තරම් හයියෙන් ගහන්න හැදුවේ. මොකද ඒගොල්ලොනුත් ඒ විදිහටම හිතුවා නම් මොකද පළවෙනි තරංගවල ඒකනේ පේන්න තිබුණ දේ. ඒ නිසා ඒගොල්ලොනුත් එහෙම හිතුවා නම් ඒගොල්ලෝ හිතන්නේ හරිය. දැන් මේ අපි මේකේ මේ 152 අපි මේක ඕවර් ගාන බෙදලා ඕවර් එකට මෙච්චරයි මෙහෙම යන්නේ ගියොත් එහෙම අමාරු වෙටෙන්න පුළුවන්. ඒ නිසා හොඳම වැඩේ තමයි උදේ පාන්දර එනේන බෝල්ට ගහන එක. ගැහුවා. ඒගොල්ලෝ බැරිව අත්තිම හරිය ඕස්ටි ඉතුරු ගන්න. එනේන බෝල්ට ගැහුවා. වැල් ගහපු ටික වැදුනා. මොකද උනේ? ඕවර් 6කදී ලකුණු 52ක් බෝඩ් එකේ. එතකොට ඉතින් ලොකු ගැම්මක් එනවා. එතකොට මේ ස්ලෝ විකට් ෆාස්ට් විකට් කියන කතන්දරේ නැත්නම් විකට් එක ස්ලෝ වෙනවා මන්දගාම වෙනවා කියන කතන්දරේ මම හිතන හැටියට බොහෝ වෙලාවට තියෙන්නේ පිටිකරුවන්ගේ මනසේ. මොකද මම ඒක කියන්නේ මම එක දෙයක් හොඳටම දැක්කා. මට තාම මතකයි සූර්යවැව හම්බන්තොට සූර්යවැව ක්‍රීඩාංගණය හදලා ඒකේ ගහපු පළවෙනිම තරගය. පළවෙනි අන්තර්ජාතික තරගය. ශ්‍රී ලංකා ඒ කණ්ඩායමයි පාකිස්තාන ඒ කණ්ඩායමයි. ශ්‍රී ලංකා ඒ කණ්ඩායම කැප්ටන් කරේ චන්දිමාල්. චන්දිමාල්. කොහොම හරි දැන් මේගොල්ලෝ කවුරුත් දන්නේ මේ අලුතෙන් හදපු පිට්ටනිය කලුතෙන් හදපු ග්‍රවුන්ඩ් එකක් කවදාකවත් කවුරක්වත් අලුතරම ක්ලබ් මැච් එකක්වත් ගහලා නැහැ. ඒත් මේ ඉන්ටර්නැෂනල් මැච් එකට ගිහිල්ලා එතන ඉන්නවා. මම තේදා එතන ග්‍රවුන්ඩ් එකේ හිටියා. හැමෝම වගේ බැට් කරේ බයින් ටීම්ස් දෙකම. කොහොම හරි දවස් 4 මැච් එක දවස් 3න් ඉවර වුණා. හැබැයි මේ ඒ කණ්ඩායම් දෙකක්. මට මතක නැහැ ලකුණු සංඛ්‍යාව නම් හරියට. හැබැයි ලොකු ගණන් ගැහුවේ නැහැ. නිකන් 100 ගණන් 200 ගණන් නැහැ. බොහොම පොඩි ලකුණු ගානකට ඉවරුණා මැච් එක අපි පරාදයි. හැබැයි දවස් 3න් මැච් එක කරා දවස් 4 මැච් එක. ඊට පස්සේ මොකද කරේ? ආ දැන් තව දවසක් ඉතුරුලා දෙනවා. අපි මේක ගහමු. ටීම් එක ලංකාවට ආපු එකක් නේ.
අපි මේක ගහමු එක් දින තරගයක් කියලා පහුවෙන්ද ගහුවා එක් දින තරගයක්. ඒ එක් දින තරගය එක ඕවර් 50 ඉනිමේදී ගහුවා අර අරගේ ටෙස්ට් මැච් එකේ ඕල්රෙඩි ලකුණු. ඉතින් මේක මේ ඒක තමයි කියන්නේ මේක මේ පිටිකරුවන්ගේ මනසේ තියෙන දෙයක්. දැන් ඔය තාපැත්තක් ගන්න දැන් ගාල්ල ක්‍රීඩාංගනේ දන්නවනම් ඒකේ හුඟක් වෙලාවට මහේල ජාවතන හුඟක් හොඳට සෙල්ලම් කරනවා. මොකද හේතුව මහේල හැමතිස්සෙලාවෙම බලන්නේ අනිත් අය හිතන විදිහට නෙමෙයි ඒකට ප්‍රතිවාදීව මම මොනවද කරන්න ඕන කියන එක. දැන් ඒගොල්ලන් හිතනවා නම් මේකේ මාව අමාරු දාන්න හදනවා. මහේල කියන්නේ හරි මාව අමාරු දාන්න හදන්නේ. හරි එමු බලන්න ගහනවා. අන්න ඒ වගේ. මේ අද වුණෙත් මං හිතන හැටියට අන්න ඒක මේ ලකුණු 6 ලකුණු 52ක් බෝඩ් එකට ආවා. ලොකු ආත්ම ශක්තියක් ආවා. ඊට පස්සේ ඒගොල්ලන් එතනින් නතර වුණේ නැහැ. ඒගොල්ලෝ ඒගොල්ලන්ගේ ඉනිං එක දිගට කන්ටිනියු කරා. අන්තිමේ ඕවර් 12යි බෝල 4කදී අතක හැටියට බෝල 105ක් 76ක් දුන්නා. ලකුණු 105ක් තියෙන බෝඩ් එකේ. එතනින් එහාට මොකක්ද ප්‍රශ්නේ? ඒ වගේ තමයි. And just to add to that, sometimes when we see certain players and certain partnerships especially at the top of the order, when we see certain partnerships not working out, we are very quick to suggest maybe it's time to change. And I think even in this World Cup, this pair weren't doing so great. I think they were averaging like 18 or 19 runs so far in the tournament. But it goes to show that when you with quality batsmen, if you stick with them, that when it matters that they can play fabulous innings. Like Baba Azam had only 36 runs going into this match, ends up scoring a 50. Looked a little shaky at the beginning, but after a while he found his feet and we saw some of what makes Baba Azam so good. And Mohammad and the pair have played well together for the last 1.5 years. Mohammad Rizwan was, I think, the T20 player of the year last year. It just goes to show that, if you back quality players for long enough, they can turn things around. And ultimately, if you take the five matches where they failed, I think Pakistan would take those 5 failures to see what happened today when it really mattered, where they made 100 runs stand. And we saw it last year also at the last World Cup. They were really good against India also. They single-handedly almost chased down the entire total. So yeah, I think, ultimately we saw what these two batsmen are capable of, why they are so highly rated in international cricket. And they were I suppose, the missing piece to this Pakistan team so far in the World Cup because they hadn't produced to their best. But now I think there'll be an added confidence, added boost in the Pakistan team, knowing that these two have found some form, that they found their best. And they'll be confident going to that final, no matter who they play, that they have the bowling and now they have that batting strength as well. Right. අපි ඊළඟ ප්‍රශ්නෙට පොඩ්ඩක් ක්‍රිකට් පිටියෙන් ඉවතට යන්න වෙනවා. ලංකාව පරාජයට පත් වුණත් අපේ ටීම් එක ආපහු ආවේ. ඒ ආවේ පොඩි කොන්ට්‍රවර්සි එකක් එක්ක. ඔය දෙපළගෙන් දැනගන්න කැමතියි ඇයි අපේ ටීම් එකේ ප්ලේයර්ස් ලගේ සෝෂල් ලයිෆ් එක එහෙම නැත්නම් ක්‍රිකට් පිටියෙන් ඉවත් කරන දේවල් වැදගත් වෙන්නේ? හොඳ ප්‍රශ්නයක්. වැදගත්ද? වැදගත්ද නැද්ද කියන එක නෙමෙයි. ඒක වැදගත් වෙන්නේ ඇයි කියන එක මම එහෙම කියන්න. මම හිතන්නේ මට පස්සේ ෂෙහනුත් ඒ ගැන විස්තර කරයි. අද වෙනකොට මේ සෝෂල් මීඩියා කියන එකත් එක්ක මුළු ලෝකේ ඉන්න හැමෝන්ටම තියෙනවා මගේ කතාව කියන්න ක්‍රමයක්. This is my story. එතකොට නමුත් අපි ඉස්සර කාලේ කවුරු හරි කෙනෙක් මොන හරි පොතක් ලිව්වත් පත්තරයක් ගියත් නැත්නම් ටීවී හරි රූපවාහිනී ගුවන්විදුලි හරි ගියා වුණත් ඒකේ තියෙන එඩිට් කියලා එකක්. ඒ කියන්නේ සංස්කරණය කිරීමක් කියලා එකක්. ඒතකොට හැමතිස්සෙම කවුරු හරි කෙනෙක් ලියලා ස්ක්‍රිප්ට් එකක් ලිව්වම තිරපත පොතක් ලිව්වම නැත්නම් කතාවක් ලිව්වම ඒක එයාට වඩා දැනුම තියෙන එයාට වඩා පළපුරුද්ද අත්දැකීම් තියෙන කෙනෙක් අරක එඩිට් කරනවා සංස්කරණය කරනවා. එතකොට එතෙන්දී අහිතකර දේවල් ජනගත වෙන්නේ නැහැ. මම මේක අවස්ථාව ලැබුණ නිසාම කියන්නම් මේ වෙනකොට සාමාන්‍යයෙන් ලෝකයේ මේ සෝෂල් මීඩියා භාවිතා කරන අයගේ මතයක් තියෙනවා කවුරු මොනවා හිතුවත් කමන්නේ ඔයාගේ ජීවිතය ඔයා සතුටින් ගත කරන්න කියලා. සම්පූර්ණයෙන් වැරදි. සම්පූර්ණයෙන් වැරදි. ඒකෙන් කියන්නේ මම සතුටින් ඉන්න ඕන කියලා කරන්න තියෙන තරම් නරක වැඩ ඔක්කොම කරලා මම සතුටින් ඉන්න එකද? නෑ. ඒක නෙමෙයි වෙන්න ඕනේ. මේ සෝෂල් මීඩියා නැත්තම් මේ සමාජ මාධ්‍ය නිසා අති විශාල දවන්ත වැරදි ආදර්ශ ගණනාවක් ලෝකෙටම ගිහින් තියෙනවා ලංකාවට විතරක් නෙවෙයි. මේක මුළු ලෝකෙටම ගිහින් තියෙනවා.
එතකොට මෙන්න මේ වැරදි ආදර්ශ පුංචි ළමයි ෆලෝ කරනවා. දැන් මේ සෝෂල් මීඩියා පටන් ගත්තේ අද නෙමෙයිනේ. ඊට අවුරුදු 10කට විතර කලින්නේ. 10කට 12කට විතර කලින්. එතකොට ඒ සෝෂල් මීඩියා වල ඒ ළමයි දැකපු වැරදි දේවල් තමයි දැන් ඒගොල්ලන් තරුණයෝ හැටියට වෙලා ටීන්ස්ලා වෙලා ඒගොල්ලන් කරන්නේ. මේක තමයි මෙතන තියෙන විනාශය සහ අවාසිය. දැන් අපි ක්‍රිකට් කණ්ඩායමට යමු. දැන් ක්‍රිකට් කණ්ඩායමේ ඒ දවස්වල දැන් අපි මම දැකලා තියෙනවා මාත් එක්ක කතා කරන හැටි ඉන්නවා. එලි පිටම දෝෂාරෝපණය කරනවා. ඒ මේගොල්ලන් මේ සෝෂල් මීඩියා කරන්නේ මේගොල්ලෝ මේ කරන්නේ කියලා. දැන් අපි මෙහෙම ගනිමුකෝ. දැන් අපි වෘත්තිකයෝ හැටියට ඉන්නවා. එකවුන්ටන්ට්ලා, ලෝයර්ස්ලා, ගණක අධිකාරිවරු, නැත්තම් හමුදාවල සේවය කරන අය, ඒ වගේ. ඒගොල්ලන්ට පුළුවන්ද ඒගොල්ලෝ සියලුම වෘත්තිකයෝ. ඒ සියලු දෙනාම වෘත්තිකයෝ. ජර්නලිස්ට්ලාත් ඇතුළුව. ජර්නලිස්ට්ලා මාධ්‍යවේදීන් වෘත්තිකයෝ. ඒගොල්ලන්ට පුළුවන්ද ඒගොල්ලන්ගේ වෘත්තීමය වෙලාවේ කාලවකවානු ඇති අද වාසන වශයෙන් උදේ 9 හවස 5 අතරේ ඒගොල්ලන්ගේ වෘත්තියේ නියැලෙන වෙලාවේ සෝෂල් මීඩියා පාවිච්චි කරන්නේ. ඒකට අවසර දෙනවද? ඒකට අවසර දෙන්නේ කොයි මැනේජර්ද? නෑ. මම මැනේජර් කෙනෙක් නම් මම කියනත් ඒකට අවසර දෙන්නේ නැහැ. ඔන්න ඔතන තමයි ප්‍රශ්නේ අපි හදා ගන්න ඕන. අපි කියනවා ශ්‍රී ලංකා කණ්ඩායම වෘත්තීය කණ්ඩායම නැත්නම් ප්‍රොෆෙෂනල් ටීම් එකක් කියලා. එහෙනම් මොනවටද ප්‍රොෆෙෂනල් ටීම් එකක් නම් මොනවටද ඒ ගිය වෙලාවල මේක වෘත්තීය සංචාර මේ හැමදෙනාටම මේගොල්ලෝ කොන්ට්‍රැක්ටඩ් ප්ලේයර්ස්ලා. නිකම් ප්ලේයර්ස්ලා නෙමෙයි. ඒතර මේගොල්ලන්ට කොන්ට්‍රැක්චුවල් ෆී එකක් තියෙනවා. ඒතකොට ටුවර් ෆී එකක් තියෙනවා. මැච් ෆී එකක් තියෙනවා. එහෙනම් මේක ප්‍රොෆෙෂනල්, ටෝටලි ප්‍රොෆෙෂනල්. එහෙමනම් ටෝටලි ප්‍රොෆෙෂනල් නම් ඇයි මේ වෙලාවේ මේගොල්ලන්ට ඒගොල්ලන්ගේ ඩිසයිඩ් ලයිෆ් එකක් දෙන්නේ? එහෙම දෙන එක වැරදි. එතන තමයි වැරද්ද. ඒ නිසා තමයි මේ සීලොම දේවලට මුල. ක්‍රීඩකයන්ට යම්කිසි ආකාරයක නිදහසක් තියෙන්න ඕනේ. ඒක හරි. ඒක මම පිළිගන්නවා. දැන් උදාහරණයකට කණ්ඩායමක් හැටියට ඉන්නවා. ඊට පස්සේ සමහර වෙලාවට කියනවා රැයට හරි ඕගොල්ලෝ ඩින අවුට් එකකට යන්න. හරි. ඩින අවුට් එකකට යන්න ගිහිල්ලා එළියේ තියෙන කැමති තැනකින් කාලෙන් හැමදාම මේ හෝටලෙන් කාලා ඔයගොල්ලෝ ටිපා වෙලා ඉතිනේ. ගිහිල්ලා කාලෙන් කමක් නැහැ. හැබැයි ඒක එහෙම වුණාට ඒකේ තියෙන්න ඕනේ යම්කිසි සීමාවක්, ඩිමාර්කේෂන් එකක් තියෙන්න ඕනේ. ඕගොල්ලෝ එළියට යනවා නම් මෙන්න මේ සීමාවේ ඕගොල්ලෝ ඉන්න ඕනේ. මෙතනින් එහාට පනින්න බෑ. මම හොඳ උදාහරණයක් කියන්නම්. 2003 ජනවාරි මාසේ ලංකාවට තිබුණා ඔස්ට්‍රේලියාවේ තරඟාවලියක් සෙල්ලම් කරන්න. එක්දින තරඟාවලියක්. කැප්ටන් සනත් ජයසූරිය. මේගොල්ලෝ ගිහලා සෙල්ලම් කරා. මැච් ගොඩාක් ගණනාවක් පෙරදුනා. සමහර ක්‍රීඩකයන්ට සිද්ධ වුණා ඔස්ට්‍රේලියාවේ ඉඳලා ලංකාවට කතා කරලා කියන්න මේ කාලේ තාක්ෂණ ටිකක් තිබ්බා. ඔස්ට්‍රේලියාව ලංකාවට කතා කරලා තමුන්ගේ හිතවතුන්ට කියන්න අනේ මහත්තයෝ මේක නම් පබ්ලිෂ් වෙන්න දෙන්න එපා මං අමාරුවේ කොහොම හරි මේක බේර ගන්න ඕන කියලා කියන සමහර ක්‍රීඩකයන් සිද්ධ වුණේ වෙච්ච දේවල් මම දන්නවා. ඊට පස්සේ ඔස්ට්‍රේලියාවේ අපි අසාර්ථක වෙලා ඒ කණ්ඩායම කිසි වෙනසක් නැතුව ඒ කණ්ඩායම එහෙම යනවා දකුණු අප්‍රිකාවට. දකුණු අප්‍රිකාව ලෝක කුසලාන තරග. අපි හොතරම සෙල්ලම් කරනවා. අපි සෙමි ෆයිනල් වලට ගහනවා. ඒ සෙමි ෆයිනල් එකේ අරවින්ද රන් අවුට් වුණේ නැත්තම් ලෝක කුසලාන ඉතිහාසෙ මීට වඩා වෙනස් විදිහකට තමයි ලියවෙන්නේ. ඒකේ සෙමි ෆයිනල් එකේ අරවින්ද රන් අවුට් වෙනවා. ඉතින් මේ එකම කණ්ඩායම ඔස්ට්‍රේලියාව එක විදියක් දකුණු අප්‍රිකාව එක විදියක්. මොකක්ද වෙනස? ඔස්ට්‍රේලියාවේ විශාල ශ්‍රී ලාංකික ජනගහනයක් ඉන්නවා. මේගොල්ලන් මේ ළමයි අපේ ටීම් එකට කතා කරනවා අපි ඩිනර් එකකට යන් අපි පොඩි අඩියක් ගහන්න යන් අරකද මේක කියලා. ගිහිල්ලා අපි රාත්‍රියේ යනවා. පහුවෙන්ද මැච් එකට ගිහිල්ලා හොඳ බෝලයක් වටිලා අවුට් වුණාම ඇවිල්ලා කෑ ගහන්නේ කොහමද? අයියරේ බත් කියලා දැන් කොහොමද ගහන්නේ? ඔන්න මේක සත්‍ය සිද්ධියක් මම මේ කියන්නේ. ටිකක් හිත රිදෙනවා අමාරුයි. මමත් ටිකක් එච්චර කැමැත්තෙන් නෙමෙයි කියන්නේ. ඒ වුණත් මේක තමයි ඇත්ත කතාව. එතකොට මේක ක්‍රීඩකයින්ටත් විශාල බරපතල පීඩනයක්. ඒගොල්ලන් දැන් අද රෑ කවුරු හරි කෙනෙකුගේ ගෙදරකට ගිහිල්ලා කෑමකට ගියාම ඒ ගෙදර කෑම දෙන අය බලාපොරොත්තු වෙන පවෙන්ද මෙයා 100ක් ගහයි කියලා. ඒතර අර මනුස්සයා පිට්ටනිය මැදට බැට් එක අරගෙන ලොකු පීඩනයකින්. කෑම වේලක් ඉඳලා. ඔව් කෑම වේලක් ලොකු පීඩනයකින්. හැබැයි ඒ පීඩනය කිසිම විදිහකින් දකුණු අප්‍රිකාවේ තිබුණේ නැහැ. මොකද මම ඒ වෙලාවේ දකුණු අප්‍රිකා ටීම් එකට යන තර පස්සේ ගියා. මොකද මම ඒක හොඳටම දන්නවා. වර්ල්ඩ් කප් එකක් වෙලා ලෝක කුසලාන තරඟාවලියක් වෙලා අපිට ග්‍රවුන්ඩ් එකේ අපිට ඔල්ලෝ මේ චියර් කරන්න හිටියේ 30ක් 40ක් වගේ බොහොම පොඩි ගානක්.
ඒක අපි එකකදී කැනඩා කණ්ඩායම අවුට් කරන ලකුණු 36කට විතර. ඒක එතකොට වර්ල්ඩ් රෙකෝඩ් එක ලෝවස්ට් ටෝටල් එක. ඉතින් ඒ වර්ල්ඩ් රෙකෝඩ්. ඒ වෙලාවේ පිටරේ කවුරුත් නෑ අපිට කොඩියක් වන්නන්න. පාල් වල. හරි. නමුත් එතකොට ඒ නිසා ක්‍රීඩකයන් බොහෝම නිදහසේ හරිම නිදහසේ ක්‍රීඩා කරලා කිසිම ප්‍රශ්නයක් තිබුණේ නැහැ. දැන් මේ ක්‍රීඩකයන් එළියට ගිහිල්ලා සංචාරක එළියට කියලා මේ සමාජගත වීම සම්බන්ධයෙන් තියෙන ප්‍රශ්නේ ඔන්න ඕක තමයි. ඒ කියන්නේ ක්‍රීඩකයන් සමාජයත් එක්ක මිශ්‍ර වුණාම ඒගොල්ලන් අනවශ්‍ය පීඩනයකට ලක් වෙනවා සමාජය නිසා පිට්ටනියට ගියාම. ඒක එක දෙයක්. ඊළඟ කාරණේ එතකොට ඒ කාලේ සෝෂල් මීඩියා තිබුණේ නැහැ. දැන් සෝෂල් මීඩියා තියෙනවානේ. දැන් කරන්නේ මේගොල්ලෝ හුඟක් වෙලාවට අනිත් එක මේ හිට් සම්බන්ධ ප්‍රශ්න හින්දා හුඟක් වෙලාවට කරන්නේ මේගොල්ලන් එකට ඉඳලා පින්තූර ගන්නවා ඒවා දානවා ඒවා ඒක WhatsApp නැත්නම් Instagram මේ වගේ සෝෂල් මීඩියා සයිට් වල Facebook වල යනවා එහෙම යනවා. එතකොට මේගොල්ලෝ යම් කිසි විදිහට මොකද ඒ කාලේ දැන් මම ඔය කියන කාලේ ෆෝන් එකේ කැමරාවක් තිබුණේ නැහැ. ෆෝන් එක හරි ඒ කාලේ වෙන ඩිජිටල් කැමරාස් තිබුණා නමුත් ෆෝන් එකේ කැමරාවක් තිබුණේ නැහැ. නමුත් දැන් තාත් වෙලා තියෙන ෆෝන් එකේ කැමරාවක් තියෙනවා. එතකොට දැන් ඔය සිද්ධියනේ උනේ ගිය අවුරුද්ද ඉංගලන්තේදී අවුරුද්දකට කලින් ඉංගලන්තේ දරම්වලදී. ඔව්. එතකොට දැන් කවුරු මොන හරි කරා වුණා කොහේ හරි ඉන්න කෙනෙකුට අවස්ථාවක් තියෙනවා ඊට වීඩියෝ කරගන්න. ඊළඟ කාරණේ ෆෝන් එකේ පින්තූරයක් ගැහුවොත් ක්ලික් කියලා සද්ද එනවා. වීඩියෝ කරොත් ඒකේ ඉන්නෙත් නැහැ. වීඩියෝ කරොත් ඒකේ ඉන්නෙත් නැහැ. එතකොට තත්ත්වය අන්තිම භයානකයි. මට කියන්න තියෙන එක දෙයයි. වෘත්තිකයෙක් හැටියට. අපි ශ්‍රී ලංකා කණ්ඩායම ශ්‍රී ලංකාවෙන් එළියට යනවා නම් තරගාවලියක් සෙල්ලම් කරන්න. ඉතින් ලංකාවේ තරගාවලිය තිබ්බ තොකට්ටි ඉන්නේ රාජ්‍යකේනේ. එහෙම නැත්නම් මුවන් පික් එකේ ඉන්නේ. හෝටල් එක නතරලා ඉන්නේ. ඒ වගේ අපි ශ්‍රී ලංකාවෙන් එළියට යනවා නම් කට්ටිය කියන හරි. මේ අහන්න. තරගාවලිය ඉවර වෙලා අපි තරගාවලියෙන් එළියට යනකම් ඔය කට්ටියට එළියට යන්න බෑ. ඔය කට්ටියගේ පබ්ලික් ලයිෆ් එක ඒ කියන්නේ පර්සනල් ලයිෆ් එක අමතක කරලා මේ රට නියෝජනය කරන්න මෙතන ඇවිල්ලා තියෙන කරුණාකරලා මේ සුමාන එකම දැන් මේ ක්‍රීඩකයන්ම නේද පහුගිය කාලේ බයෝ බබල් වල හිටියේ. ඇයි එක තැනක ඉන්න බැරි? හරි මේ ක්‍රීඩකයන් තමයි බයෝ බබල් වල හිටියේ. එතකොට එන කරුණාකරලා මේ සුමාන දෙක නැත්නම් මේ සුමාන තුන මේකට අතර කුටු වෙලා ඉන්න. අපි එකට ඉඳලා එක යුනිට් එකක් හැටියට එක කණ්ඩායමක් එක ගෙදරක් එක පවුලක් හැටියට මෙතන ගිහලා තරඟ කරමු. අපිට කන්න තියෙන්නේ හැමදාම හාල් මැස්සොයි සම්බෝලයි නම් හරි. අපි කණ්ඩායම මේක එකම. ප්‍රශ්නයක් නැහැ. හරි එක්කෙනෙක් හාල් මැස්සොයි සම්බෝලයි කන්නේ අනිත් එක ෆ්‍රයිඩ් රයිස් කන්න ඒක හරි නෑ. කණ්ඩායමක් හැටියට. අපි කණ්ඩායමක් හැටියට ඔක්කොමලා එක්ක හාල් මැස්සොයි සම්බෝලයි කමු. එහෙම නැත්නම් ෆ්‍රයිඩ් රයිස් කමු. ප්‍රශ්නයක් නැහැ. අපිට එතනට යන්නේ නැතුව මේ ප්‍රශ්නේ විසඳන්න බෑ. මට කියන්න තියෙන්නේ ඕක. Shehan, would you like to add something on it? Because I think there's a lot of talk about the players' mental health in all this as well, and this is not, a problem in cricket alone. I greatly sympathize with these cricketers over the last 2 years having to spend so much time in a bio bubble. It's very difficult when you're used to a certain life when you're touring to suddenly have all those restrictions. Would have been really difficult. So I mean, I have sympathy for them in that sense. But to add to what Daminda said, it doesn't necessarily have to come from the cricket board that they have to stay within these parameters. I think it should come from them as well. Like they should understand that we are here to represent our country. Maybe you can. I mean, you want to go and see your friends, but you need to ask yourself, will that distract me from what I need to do when I go to play the match tomorrow, right? And I think that mentality, sadly, is something that is lacking. Even in social media, our players, I mean, they're very open on social media. Social media is definitely a tool these days in the sense that you can promote yourself. Cricketers are no longer just cricketers; they are also, brand ambassadors. They have their personal image which they want to show on social media, and that's great. Because ultimately you need to maximize the time that you have as a cricketer before you retire. And I mean, there's no harm in that. But then you need to also understand the dangers of social media, how that can impact them, especially mentally. I mean, we've seen several of our cricketers have gone against social media because of what you post. And I think every other day you see some cricketer posting a story on Instagram about how people on social media scolding them and they should prove them wrong. So it's definitely a tool, social media, but I think they need to kind of understand how to best utilize it. I think
if you take some of the great players, I mean, just off the top of my head, Virat Kohli, Joe Root, Steven Smith, they are players who don't spend as much time worrying about social media, don't spend as much time worrying about what social media is saying. And also, they are always thinking about how can I end my career as the best possible player that I can be. And sadly, it's an attitude that we don't see in a lot of our cricketers. And that's why we have so many good talented players who don't go on to maximize their potential because they are distracted by all of these other things. And they kind of lose focus on what they can be if they put their full effort into it. In terms of the socializing thing, I mean, again, it's not like these players can't go and visit these people in Australia on a later date. I mean, they need to. I feel like they should have understood that this is a World Cup. We need to stay as focused as possible, cut out as many distractions as possible, and just like Daminda said, just for these 2 weeks, just focus on the tournament and doing our best for our country. And they played well. So imagine if all these distractions possibly cost them performance on the field, like where could we have gone if they were fully focused on their cricket? And those are things we don't know. But I mean, we can assume if they were distracted, maybe we could have been in the semi-finals. So again, that I guess maybe that also involves some sort of education from the part of Sri Lanka cricket to kind of educate them on the dangers of social media and how they can have it as a tool instead of something that can harm them. And I mean, hopefully, you see the talent in this team. I think those little things, if you fix, they can truly achieve the great things that they are potentially capable of doing in the future. All right, that brings to an end today's post-match discussion. We will be meeting you tomorrow with another clash between India and England. Until we meet again, have a very pleasant evening.